යාළුවෝ හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඕගොල්ලන්ට මං අදත් වීඩියෝ එකක් අරන් ආවා. ඕගොල්ලෝ දන්නවා මගේ චැනල් එකේ ඉලෙක්ට්‍රොනික් වගේම මගේ චැනල් එක හරහා LED TV වල TV board, ඒ කියන්නේ PCB main board, power board වගේ දේවල් මගේ චැනල් එක හරහා අලෙවි කරනවා කියලා. අද මං ඔයාලට ගෙනල්ලා තියෙන්නේ LED අඟල් 32 power supply. සාමාන්‍ය ඉතින් වෙළඳ පොලේ මිලට වඩා මේවා ඉතින් බ්‍රෑන්ඩ් නිව් කියලා ගොඩක් අය විකුණනවා. සමහර අය කෙමිකල් දාලා වොෂ් කරලා බ්‍රෑන්ඩ් නිව් කියලා විකුණනවා. ගොඩක් වෙලාවට මේවා බ්‍රෑන්ඩ් නිව් ගන්න නැහැ, මේවා යූස් ඒවා තමයි තියෙන්නේ. ඉතින් මම එහෙම කියන්නේ මේවා නම් මේ යූස් කරපු ඒවාමයි. මේ කෙමිකල් දාලා වොෂ් කරලා මොකුත් නැහැ. ඩිස්ප්ලේ එක ගිහිල්ලා ගිය TV වලින් ගලවපු බෝඩ් තමයි මම මේ ඔයාලට විකුණන්නේ. ඔයගොල්ලන්ට මේවා ඔයාලට අවශ්‍ය වුණොත් ඔයගොල්ලන්ට මගෙන් මිලදී ගන්න පුළුවන්. පල්ලෙහා මගේ WhatsApp number එක දාලා තියෙනවා. ඒකට කතා කරලා ඊට පස්සේ මම මේවා චෙක් කරලා ඔයාලට වීඩියෝ ක්ලිප් එකකුත් එවනවා ගන්න කෙනාට. ඉතින් අද තියෙනවා මේ බෝඩ් පින් 12 10, සෝරි පින් 12 පවර් බෝඩ්. මේවා තියෙනවා වර්ග කීපයකින්ම ඔයාලට. මෙන්න මේ බෝඩ් මේවා මේ හොඳ කන්ඩිෂන් තත්ත්වයේ තියෙන බෝඩ් මේවා මේ හදලා රිපෙයාර් කරපු බෝඩ් නෙමෙයි. ඉතින් මේ ලොකු ප්‍රමාණයක් තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මිලදී ගන්න පුළුවන්. මේකේ මිල වෙන්නේ රුපියල් 2000යි. ඉතින් මේ කොහේවත් ගන්න බෑ ඒ ගණන් වලට. නමුත් මම මේක ඕගොල්ලන්ට දෙනවා රුපියල් 2000ට. සාමාන්‍ය මේවා රුපියල් 6000ට 5000ට වගේ තමයි අලෙවි කරන්නේ. මම රුපියල් 2000ට දෙනවා. වර්ග ගොඩක් ඒ වගේ තියෙනවා මේ හොඳ බෝඩ්. එතකොට පින් 18 බෝඩුත් තියෙනවා. පින් 18. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරලා ඉල්ලන්න. පල්ලෙහා මගේ WhatsApp number එක තියෙනවා. ඒ වගේම ඔයා ඉලෙක්ට්‍රොනික් වලට ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් TV repair කරන හැටි බෞද්ධ එකෙන් පාස් වෙන එකේ ඉඳලා ගොඩක් වීඩියෝස් මගේ චැනල් එකේ තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වීඩියෝ 130කට වඩා වැඩි වීඩියෝ ප්‍රමාණයක් තියෙනවා. ඒවා බලලා ඔයාලට රිපෙයාර් ටිප්ස් උගන්වන්න මේ උගන්වලා තියෙනවා මං ගොඩක් ඒවා CRT TV වල හදන ඒවා. ඉතින් ඒවා බලලා ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඔයා මගේ චැනල් එකට අලුත් කෙනෙක් නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔයගොල්ලන්ට වැදගත් දේවල් ගොඩක් දේවල් මගේ චැනල් එක හරහා බලන්න පුළුවන්. හොඳයි යාළුවනේ, මෙන්න ඔයාලට පේනවා ඇති මේ හොඳ බෝඩ් කිසිම ගැටලුවක් නැතුව ඕන කෙනෙකුට රිපෙයාර් කරන කෙනෙකුට වුණත් දාලා දෙන්න පුළුවන්. රුපියල් 2000යි වෙන්නේ මේ ඕන පවර් බෝඩ් එකක් රුපියල් 2000ට ගන්න පුළුවන්. මේකේ පින් 12 එක, පින් 18 එක 2500ක් වෙනවා. ඒවා සාමාන්‍ය රුපියල් 6000ට වගේ තමයි කට්ටිය අලෙවි කරන්නේ. මේවා මේ කෙමිකල් දාලා වොෂ් කරලා මේවා කරන්නේ එහෙම. මම මේ ඇත්තම කියලා තමයි විකුණන්නේ. ගොඩක් අය එහෙම කරනවා. මොකද මේවා ගොඩක් වෙලාවට බ්‍රෑන්ඩ් නිව් වෙන්නේ නැහැ. බ්‍රෑන්ඩ් නිව් එන්නේ නැහැ. මේවා යූස් ඒවා තමයි තියෙන්නේ. ගොඩක් අය ඉතින් අර බොරු කියනවා මේමයි මේ ගොඩක් අය එහෙම ඉන්නවා. ඉතින් මේ බොරු කියලා මේවා අලුත් ඒවා කියලා විකුණනවා වැඩි මිල ගණන් වලට. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කතා කරලා ඉල්ලන්න. පල්ලෙහා WhatsApp නම්බරේ කියනවා. ඕගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. තව වීඩියෝ එකකදී හම්බෙමු.